ආදරෙයි කියලා කියන්න බැරි වුණු හැම තැනකදිම මං ඔයා දිහා හොරෙන් බලාගෙන හිනා වුණා. ලං වෙන්නවත් අයිතියක් නෑ කියලා දැන දැනත් තනියම ඔය රූපෙ හිතේ මවාගත්ත තැන් සෑහෙන්න තිබ්බා. කතා බහ කරන්න, අහන්න, හොයලා බලන්න ඕනෙකම තිබුණත් කරගන්න බැරි විදියට අපි අතරේ බාධක බැඳිලා. ජීවිතේ ලොකු ලොකු හීන නොතිබුණු මට බලාපොරොත්තුවක් දීලා ආදරේ කියන හැඟීමෙන් මාව ගොඩාක් දුර එක්කන් ගියාට මං කවදාවත් හිතුවේ නෑ ඒ ලෝකෙ අස්සේ මාව තනි කරලා ඔයාට යන්න පුළුවන් වෙයි කියලා. ඔයා අත අල්ලගත්තේ ගොඩක් දුර යන්න බලාගෙන වුණාට අපිට බැරි වුණා ලස්සන අවසානයක් දකින්න. ඉතින් ළමයෝ මොන දේ කොහොම වුණත් මං ඔයාට හරි ආදරෙයි.